අයියෝ මේ කොහෙන්ද බං මේ එකෙක් ඇවිල්ලා ඉන්නේ? 200 තව නේ. මොකටද දානවද? 200 තව මං. ආ ඒ ඇයි බං? ඒ වුඩ්පෙකර් හෙඩ් එකක්ද බං? ගහපන් ලොල්ලට ලොලු පොන්නයට ගහපන්. ආ දුරින් ගහන්නේ. ලොලු පොන්නේ බං ඇත්තට මොකෙද්ද බං මෝ? Help me! ගොන් ලොල්ලා. ගන්න බෑ. මට වේ බලපංකෝ. අවස්ථාවක් දෙමු ඔන්න මචං එකම එක අවස්ථාවක් දුන්නා සියලුම දෙනාට හරිද? ඔන්න මචං මේ දැන් දුන්නේ ඈ. මේ දැන් දුන්නේ. වාසියක් බං තව සබ් 11 එවනවා 15 වෙන්න ගැම්මක් අල්ලමු මගේ උන්ට. ඔන්න මචං එක එක අවස්ථාවක් දුන්නා YT එකේ මචං සියලුම දෙනාට. මාත් එක්ක වරෙන් ඈ. ඉසුරු පැටියෝ. මොකද කරේ? Battle in style. Head to the vending machine. ආ ඉසුරු මට දාපන්. ඉසුරු මට දාපන්. ඒ ඉසුරු උඹට කිරි දුන්නේ බං මැනලද බං? කවුද? අම්මා පොඩි කාලේ ආ උඹ අලි පැටියෙක්. තුන් දෙනෙක්ගෙන් බීලා තියෙනවා කියන්නේ බං එකපාරට. ඒකනේ බං. ආ අන්න that's point. That's point මචං. නෑ නෑ මං නෙවෙයි නිකන් අර එකපාරට මෙහෙම අදි කවුද කියලා. ඒ කියන්නේ කවුද දන්නේ නෑ නේ. අරකද මේකද? හරිද. ඒ ඩහා දැන් යා වරේ දැන්. Skill on cooldown. පුතේ එක පාරක් දෙපාරක් චාන්ස් දුන්නාම එහෙම එන්න එපා. ඒ මේ උඹද බං මේ මෙතන අම්මට. නෑ නෑ මං අයියෝ මේ කොහෙන්ද බං මේ එකෙක් ඇවිල්ලා ඉන්නේ? 200 තව නේ. මොකටද දානවද? 200 තව මං. අම්මට මූ බලපංකෝ. ආ ආසාව මූට රං ගහනවා ලොවෙත් ගහනවා මචං ඈ. මෙතනට වරේ මෙතන ගහපන් ලොල්ලට. ඔය බණී කියන එකාට. මේ මෙතන වටයන් මෙහෙන්න සෙට් එකක් ඉන්නවා. උඹ ෂේප් එකේ කැපිලා ඉඳපන්කෝ. උඹ මුල්ලක ඉඳන් ෂේප් එකේ ගහගෙන වරේ. මං මෙතන ලූටක් ගහගෙන එන්නවා ඔය පැත්තට. අද සයන්ස් පේපරේ ඒ ඇයි? අඩේ බං. බඩ්ඩක්ද බං? ආ අනේ මන්ද බං. අර මැද්ද යාළුවේ. හරි හරි මං මූව දාගන්න ෂේප් එකේ. ඔව් දාගන්නවා. ඔව්. නෑ නෑ නෝමල් එකේ ඉන්නේ. ආ ඉතින් නෝමල් ප්ලේස් වලට බඩු පාරවල් කියන්නේ බං. ඔව් බං මොකද්ද බං ඉසුරු? මේ හරියට බහැලා ලූටක් ගහගෙන කවුරු ලූට් කරලා නන් නෑ. එතන ලූට් කරලා එතනට ගිහිල්ලා ගහ. එතන බර සෙට් එකක් බහැලා බං. එතන අර අර උඩටත් ඇවිල්ලා ජම්ප් පැඩ් වලින් සිප් පැඩ් වලින්. ඔය දැන් ෂේප් එකේ ලූටක් ගහලා එතනට ගහන්න යන්ද? ඔව් නේ. උන්ට ලූට් තියෙන හැබැයි. ඔව් අපිත් ඒක තමයි ලූටක් ගහගෙන යන් කිව්වේ. එතන. ඔය ඉඳී. ආ වාහනේ කියනවා බං. දා කඩාවා. ආ අපේ ගානේ. ඩාගා කොහෙන්ද සිය සෆා කරපන්කෝ බං. අපේ වොයිස් එකත් නෑනේ. ඉතින් ළඟ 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 යන වොයිස් එක බං. ඒ ඔය ඔතනට විද්දා ඔතනට විද්දා ඔතනට විද්දා අර. කන්ද උඩ කන්ද උඩ. අර අර. තව ටිකෙන් උඹ ඉවරයි පුතේ ඈ. නෑ නෑ මං කිව්වා නෑ මං පිටිපස්සේ බලන්නෙත් නෑ. ඔව් යකෝ මමත් දැක්කේ මේ නිකන් මොකක්ද එකක් එනවා වගේ දැක්කා. මගේ ඇස් පෙනීම හොඳයි නේ සුද්දා. උපිරිය. උපිරිනේ. අන්න අර පැත්තෙනුත් එක්ක ආවා. ඒ ගහන්නේ ඌද? වෙන්න මෙතන ඉන්නේ. නෑ නෑ නෑ. අරගෙන යන්න try කර කර ඉඳි කියලා ගන්න. කෙලින් ඒ අඩේ ෆකින් වැඩක් බං මට උනේ. බෝල් එක අතට ආවා බෝල් එක වැදුන්නේ නෑ. ආ. ඔව් ඩාකා. ඒ ඩාකා එනිමි එනිමි. ස්කොඩ් එකක් බං. උඹ දැක්කා ඩාකා? හරි, හරි. ගහලා දාපන් ගහලා දාපන් ගහලා. අම්මට මූණේ බං පිලා. අන්න නෑ. අම්මට ගහේ වැදිලා මූ එලිමේට්. හරි ගහේ. පොල් ගෙඩියක් කඩගෙන කාපන්කෝ දැන්. ඔත්තන ඉඳන් ගහන්න බෑ. ආ. ඌත් ඒ ඒ බලපන් ඌ ඒකෙම එයිද කියලා ගෝනා. නෑ නෑ. ඩාක් තරම් මීයගෙක් නෙවෙයි ඉන්නද නේ. ගහෙන් වැටිච්ච මිනිහාට ගොනා යන්න නේ බං ඩාකා. Good job. ආ කුලන මේ පාර 402ක් දාලා ඉතුරු 600න් දාපන්. උඹට ජෙලනේ ඈ? නෑ නෑ වර්ෂික ආරෑ මුන් හරිද? මාවයි R6යි මේ. 402ක් දාලා. ඒ කියන්නේ චංචිත් දීලා වගේ නේ. අයියෝ. ඒ මේ නිකන් අහන්නේ ඔය කතාව කොහොමද ඇදුනේ? ඉතින් උඹනේ බං අපිට අර කෝල් එකේදී කිව්වේ මෙහෙම ගෙට පිටිපස්සේ ඉන්නවා මෙහෙම මෙහෙම උඹ පයින්නවා කියලා. ඈ? යකෝ. දැන් R2X ට කෝල් එකක් කරගන්න 35 කොන් දාලා. ආන්න. ආ උඹ දැන් කිව්වේ නෑ. අම්මට මේ ක්ලොක් එනමි බං ක්ලොක් එනමි ඔය. ආ R2X කිව්වොත් දැන් උඹ කිව්වා කියලා පිළිගන්න ඕනේ. එහෙම කියන්න බෑ ඌට කියන්න කිව්වොත්. නෑ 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 ඉතින් ලයිව් එකේ ස්පීකර් ඔන් දාලා ගන්න. නෑ නෑ මැසේජ් එකක් දැම්මොත්. අයියෝ. ඒ මේ සපෝට් එකක් ඕනේ. ගහනවද උඹ ගහනවද උඩ උන්ට? අයියෝ මේකට කා වෙලා මෙඩියක් දාගන්න දුන්නේ නෑනේ පම්කයා. අඩේ thank you බා. ඒ ඔතන ගහනවද උඹ ඩාකා? මොකෝ තත්ත්වේ? ඩාක් හැලෝ. කට්ටිය ලයිව් එකට ලයික් එකක් දාමු මචං. කුම්කෝ ඕන කට්ටිය මම මං ගැව්වා. එලවා. ඔතන දෙන්නෙක්ද තුන් දෙනෙක්ද හිටියා මල්ලි? මිහිරාව එකෙක් ඩවුන් මේ ඉස්සරහ කොයින් තියෙනව නම් මුව දාගනි. එක එකයි. බයි. එල බං එල. මේ ඌගේ මොනවද තියෙන ගන්න එක? වරින් දාගන්න පුළුවන්ද? ඒ උඹලගේ එනිමි මල්ලි උඹලගේ එනිමි. මල්ලි උඹලට ඩාකා එනිමි ආවා. හරි ගියේ උඩ. කලින් රතු වුණා. ඊට පස්සේ නෑ. මේ හොටි ගහපන්. මේ හොටි ඒ උඹ රතු වෙනවා මල්ලි උඹ රතු වෙනවා. ඒ ඒ ඌ බිමට බැස්සා මල්ලි. අල්ලන්න බෑ. අම්මා. මාර්ජිත් කොහෙන්ද? මාර්ජි. අද එන්න බැල. මල්ලි උඩට වරෙන් ඔතන ගහන්න බෑ. කොහෙන් තිබ්බනම් 200ක් තිබ්බනම් ආර් තියෙනවා. ආ 200ක් දාන්න. උඩට එනවා. හරි හරි හරි. Effective shockwave. ඒ මල්ලි ගහපන් වන් බුලට් උඩ. මූට ගහපන්. නේද? අම්මට මූ ළඟ ස්නයිපර් දෙයක් තියෙන්නේ බං. ටෙස්ට් එක කියන්නේ ඉතුරුම ගහනවනේ. ඒ ඔතනට බහින එක නම්. නෑ බං. හරි උඹලා 600 නේ ගහපන් ඔකට ගහගනි. එල එල ඒ අර තව බැස්සා ඉස්සරහින් බැස්සා තව බැස්සා. ඒ අර ඌට සපෝට් එකක් දියන්කෝ අර ඌට සපෝට් එකක් දිය ස්නයිපර් දෙයක් තියෙන ඌ ගාව. ඩාකට සපෝට් එකක් දියන්කෝ අර උඩිනුත් බහිනවා. ආ මෙහාට මෙහාට මා පැත්තට ඕපන් ගනින්. එකෙක් ඉවරයි අන්තිමේ ඉන්නවා. ඒ ඩාකට සපෝට් එකක් තියන් ෂොප් එකට එන්න යන්නේ අරු. අන්තිම ෂොප් එකට එන්න යන්නේ ෂොප් එකට එන්න යන්නේ. ඔන්න ආව ෂොප් එකට. ඒ වාසි ඔයි මේ ෂොප් එකට එනවා ෂොප් එකට එනවා හීල් කරන්න එන්නේ. ඔතන ගැහුවා නම් බඩුම තමයි ඈ. දවසක උඹත් එක්ක වන් වස් වන් එකක් ගහනවාමයි ගහමු. තව ඇවිල්ලා බලාගෙන ඉන්න. දැන් ඔය ඉවරයි කියන්නේ ස්නයිපර් එක. ඒ අර පල්ලෙන් එකෙක් දුවනවා බං. උඹලා පැත්තෙන් යනවා. ඔයින් නෑ බං. මට එකයි ඔය මාක් එකට එකයි. මොකෝ මාක් එක? මැරියන්නේ. උඹ මැරෙන්නේ නැතුව. හරි ඔය. අනිත් තුන් ටික වයිප් කරදා එතන මේ පැත්තට ගන්න බැරි ඒ කාටවත්. කොයි පැත්තටද? ආ මූ ආයෙ ඇවිල්ලානේ බං මෙතනට. ඩාකා ඔය ඉස්සරහින් එක්කෙනා. Thanks. Sniper ඇමෝ නෑ ඔය. ගහන්න කියන්නේ හතයි කියන්නේ. ඒ මේ මට කොයින් 100ක් තිබ්බනම් මූ අල්ල ගන්න පුළුවන් ඈ. කෝකට ගහලා ඉන්නවා. ඒ මූට වන් බුලට් සපෝට් එකක් දියන්කෝ මූට වන් බුලට් බං. මේ මගේ ඉස්සරහා වෝල් එකේ කාට. ඒ ඇයි බං? ඒ වුඩ් එක හෙඩ් එකක්ද බං? ගහපන් ලොල්ලට ලොලු පොන්නයට ගහපන්. ආ දුරින් ගහවනේ. ලොලු පොන්නේ බං ඇත්තට මොකෙද්ද බං මෝ? Help me! ගොන් ලොල්ලා. නිකන් බෑ. මට මේ බලපන්කෝ. අම්මට නයිස් බං සුපිරි ප්ලේස් එකකට උඹ ආවේ. ඒ උඹ එතන දෙකේ ඇමෝ නෑ. දෙකෙන් එකවත් ඇමෝ නැද්ද? කීයක් තියෙන්නේ? MP40 තියෙනවා. හරි හරි MP40 තියෙනවා නේද? MP40 තියෙනවා නම් සේෆ් එක ගහපන් සේෆ් එක ගහපන්. බෑ කොයින් 200යි මු ගාව තියෙන්නේ බං. ඒ පල්ලෙන් එනවා පල්ලෙන් එනවා මල්ලි පල්ලෙන් එනවා ක්ලොක් ටවර් උන් පයින් එනවා. පල්ලෙන් ඔය ගහ පැත්තෙන් මං දැක්ක ඔය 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 ගහපන් බීජෝ. එලා බං ඔය ලොල්ලා රිමෝට් දාපන් රිමෝට් දාපන්. ඇයි මරන්නේ? රිමෝට් දාපන්. අපරාධය. පිජ්ජට මැරුණත් කමක් නෑ රිමෝට් දාන්න තිබ්බා. කනා හෙඩ් එකක් ඇද මේ බං අතපල්ලේ. කිරි හෙඩ් එකක් ඈ. ඔබ සර්කල් එකට යන්න ඕන ඉස්සරහා මේ මේකට පැන ගනින්න පුළුවන් නම් ටවර් එකට මල්ලේ. ඔතනට ගියොත් ආ යතුරක් තියෙනවා ඩාක අරගනි. කවයෙක් ගනි. ඔව් යකෝ. පුළුවන් නම්. Arsenal unlocked. ඔයාට බැරි නම් අපි ස්නයිපර් දෙක ගන්නවා නම් ගහපන් ඔය තියෙන ස්නයිපර් මු. බෑ අතන M82 එක ගන්න ගියොත් එනවා ඒක ඒක වෙනවද? මොකද මොකද? හොඳද වදිනවද? කොල්ලා ෆුල් වෝම් එක. කොල්ලා මේ ක්ලොක් ටවර් වලින් එන උන්ට ගහපන් සෝන් එකකින් එනවා අරුව ෂොප් එකෙන් හීල් කරලා. ඒ ළඟට ආව ළඟට ආව පිටිපස්සේ පිටිපස්සේ. අම්මෝ කුරුමිනියා දැම්මේ. ඒ ආවා. අයියෝ අපරාධ. අනේ ලැග් වුණා.